Hello everyone. අද තමයි ගොඩක් දවසකට පස්සේ මට ෆ්‍රී වෙලාවක් හම්ුනේ. ඒ වගේම ඕගලන්ට වැදගත් වෙයි කියලා හිතන ටොපික් එකක් මතක් වුණේ අත්‍තරම කිව්වොත්. මොකද මං කැමති නෑ නිකන් වැඩ කරන ඇති දේවල් ගැන වීඩියෝස් හදලා දාන්න. කෙනෙක්ට හරි වැඩක් වෙයි කියලා දෙයක් හිතුනොත් තමයි මං ඒ ගැන බ්ලොග් එකක් කරන්නේ. ඉතින් අද මට මතක් වුණේ මම මේ දවස්වල මුණ දෙන ප්‍රශ්නයක්. අපේ ශ්‍රී ලංකන් පාස්පෝර්ට් එක රිනිව් කරන එක ගැන. ඇත්තටම මේක මට හිසරදයක් වෙලා තියෙන්නේ මේ වෙලාවේ. ඉතින් මට හිතුණා ඒ එක්ස්පීරියන්ස් එක ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න ඕනේ කියලා. ඉතින් මගේ වීඩියෝස් මුලින්ම බලපු අය දන්නව මම 2018 ඩිසెంబර් වල තමයි කැනඩාවට ආවේ. මං වීසා ඇප්ලයි කරේ 2018 නොවැම්බර් මුල වගේ. ඉතින් මම ඒ වීසා ඇප්ලයි කරනකොට මගේ පාස්පෝර්ට් එක එක්ස්පයර් වෙන්න තිබ්බේ 2022 මාර්තු. ඉතින් මං වීසා ඇප්ලයි කරේ 2018 නොවැම්බර්නේ. එතකොට මට අවුරුදු 3කට වඩා පාස්පෝර්ට් එකේ වැලිඩිටි එක තිබ්බා. ඉතින් මම හිතුවා ඒක ප්‍රශ්නයක් වෙන එකක් නැහැ කියලා. ඉතින් මං එතකන් ඇත්තටම දැනගෙන හිටියේ නෑ අවංකව කතා කරොත් පාස්පෝර්ට් එක අපිට එක්ස්පයර් වෙන්න ගොඩක් කාලයකට කලින් වුණත් රිනිව් කරන්න පුළුවන් කියලා. මං හිතුවේ එක්කෝ එක්ස්පයර් වෙන්න ලඟ වෙනකන් ඉන්න ඕන නැත්නම් එක්ස්පයර් වුණාට පස්සේ තමයි රිනිව් කරන්න පුළුවන් කියලා. අනික අවුරුදු 3 මාරකට කිට් වෙන්න කාලයක් තිබ්බ නිසා මං එච්චර කෑ කරේ නෑ ඒක රිනිව් කරගන්න. ඉතින් දැන් වෙලා තියෙන්නේ මම කෝස් එක ඉවර කරා 2020 මාර්ච් වල වගේ. ඉතින් එතකොට මම PGWP ඇප්ලයි කරලා මට 2020 අප්‍රේල් වල ඉඳන් අවුරුදු 3කට PGWP එක හම් වෙන්න ඕනේ. ඒ කියන්නේ 2023 ඒප්‍රිල් වෙනකන් වගේ මට PGWP එක හම්බ වෙන්න ඕනේ හරි විදිහට ගත්තොත්. ඒ වුණාට ඔයාලට මම දැන් කලින් කිව්වනේ මගේ පාස්පෝර්ට් එකේ වැලිඩිටි තියෙන්නේ 2022 මාර්තු වෙනකන් විතරයි. එතකොට මට PGWP එක හම්බුනේ 2022 මාර්තු වෙනකන් විතරයි. මොකද අපිට හම් වෙන පර්මිට් එකක් හම්බෙන්නේ අපේ පාස්පෝර්ට් එකේ වැලිඩිටි එකට. ඉතින් PGWP එක ඇප්ලයි කරන්න ඩොලර් 300ක් යනවා. ඒක මතක තියාගන්න. ඒ වගේම ආපහු රිනිව් කරන්නත් ඩොලර් 300ක් යනවා. මගේ PGWP එකේ ස්පෙෂල් නෝට් එකක් යටම දාලා තියෙනවා given for the validity of the passport කියලා. ඒ කියන්නේ මට පාස්පෝර්ට් එක රිනිව් කරාම PGWP එක ඇත්තටම රිනිව් කරන්න පුළුවන්. එතන ප්‍රශ්නයක් නැහැ. ඒ වගේම ඔයාලා මෙහෙ ගැන බහැලා විස්තර හොයන අය නම් දන්නවා PGWP එක කාලේ ඔයාගේ ස්පවුස්ට ඒ කියන්නේ ඩිපෙන්ඩන්ට ඕපන් වර්ක් පර්මිට් එක ඇප්ලයි කරන්න නම් ඔයාට ඒ කියන්නේ මේන් ඇප්ලිකන්ට් ස්ටුඩන්ට් NOC-0AB ජබ් එකක් තියෙන්න ඕනේ. ඒක කරලා පේස්ලිප්ස් 3-4ක්වත් තියෙන්න ඕනේ. ඊට අමතරව එම්ප්ලොයිගින් ලෙටර් එකක් ඕනේ. මට ඒකත් ප්‍රශ්නයක් නැහැ. දැන් මගට වෙලා තියෙන්නේ මගේ ඩියුරේෂන් එක PGWP එකේ හම්බෙලා තියෙන්නේ 2022 මාර්තු වෙනකම්. ඉතින් එතකොට වයිෆ්ට හම්බ වෙන්නේ 2022 මාර්තු වෙනකම්. එතකොට ආපහු මගේ එක මම පාස්පෝර්ට් එක රිනිව් කරලා මගේ PGWP එක රිනිව් කරාට පස්සේ ආපහු මම වයිෆ්ටත් ඇප්ලයි කරන්න ඕනේ. ඒකටත් මට ඩොලර් 300ක් යනවා. එතනම ඩොලර් 600ක් යනවා. ඊට අමතරව මෙහෙ ඉඳන් අපේ ශ්‍රී ලංකන් කවුන්සිලේට් එක හරහා පාස්පෝර්ට් එක රිනිව් කරන්නත් ඩොලර් 300ක් යනවා. දැන් හොඳම දේ මේ COVID-19 ප්‍රශ්න නිසා එම්බසි එකෙන් මට කියනවා අඩුම තරමෙන් මාස 6ක්වත් ඇයිලු පාස්පෝර්ට් එක රිනිව් වෙලා අපහු එන්න. ඉතින් මට කොස්ට් වයිස් දැනට ඩොලර් 900ක් යනවා. ඒ කියන්නේ ලංකාවේ සල්ලි වල අපි 1000ක් ගත්තොත් දැන් තියෙන කරන්සි රේට් එකේ හැටියට අඩුම තරමේ 150,000ක්වත් වෙනවා. මම ලංකාවෙන් පාස්පෝර්ට් එක රිනිව් කරන් ආවනම් මට ඔය කියන එක වියදමක්වත් යන්නේ නැහැ. මම හිතන්නේ පාස්පෝර්ට් එක රිනිව් කරන්න අපිට 10,000කටත් අඩු මුදලක් තමයි යන්නේ. ඉතින් මගේ එක්ස්පීරියන්ස් එකෙන් මම ඔයාලට කියන්න ඔයාලා මෙහෙ එන්න කලින් ඔයාලගේ පාස්පෝර්ට් එකේ වැලිඩිටි එක හිතන්න අවුරුදු 3ක් නැත්නම් 4ක් වගේ නම් තියෙන්නේ ඔයාලට පුළුවන් පාස්පෝර්ට් එක රිනිව් කරගන්න. එතකොට මම මේ විඳින දුක හිසරදේ ඔයගලන්ට විඳින්න වෙන්නේ නැහැ.
මොකද ඇත්තට මේක වෙන ඉස්සරහ දෙයක් මට මම ඒක එක්ස්ප්ලেইন කරන්න නම් ඇයි කියලා නිකන් પાස්පෝට් එකක් රිනියු කරන්න තිබ්බනම් මට ඒක ඉස්සරහ දෙයක් නෙවෙයි දැන් තියෙන කන්ඩිෂන් එකත් එක්ක ඒක ඇත්තටම මට මාරම ඉස්සරහ දෙයක් ඉතින් මම ඊට පස්සේ තමයි දැනගත්තේ ඔයාලගේ දැන් හිතන්න මගේ પાස්පෝට් එක මම 2012 ගත්ත එක 2022 වෙනකන් වැලී මම 2018 પાස්පෝට් එක රිනියු කරා නම් මට එතන ඉඳන් අවුරුදු 10කට තමයි වැලිඩිටි එක අපව හම්බෙන්නේ ඉතින් මගේ හිසර දේ ගැන කතා කරොත් වෙලා තියෙන්නේ මේකයි දැන් මම ඉන්නේ මගේ PGWP එකේ මේ අවුරුද්දේ ජූනි වලට මම කැනේඩියන් එක්ස්පීරියන්ස් ක්ලාස් යටතේ 1 ඉයර් කම්ප්ලීට් කරනවා එතකොට මට PR එකට ලකුණු බොහෝ දුරට ඇති වෙනවා ඉතින් එතකොට මම එක්ස්ප්‍රෙස් එන්ට්‍රි ප්‍රොෆයිල් එකක් හදන්නවා දැන් මේ කොවිඩ් තත්ත්වය නිසා මම එක්ස්ප්‍රෙස් එන්ට්‍රි ප්‍රොෆයිල් එකක් හදලා එම්ප්ලොයිගෙන් මම ජූනියර් ලෙටර් එකක් අරගත්තට මට ඉන්විටේෂන් ආවත් අපේ මම වැඩ කරන තැනම කට්ටි ඉන්නවා මාස 8ක් වගේ ගිහිල්ලා තාම ප්‍රොසෙස් වෙලා නැහැ. ඉතින් මාට ලෙටර් එක හම් වෙන්නේ ජූලි වගේ. ඒ කියන්නේ එක්ස්පීරියන්ස් කම්ප්ලීට් වෙන්නේ ජූලයි. ඉතින් ඒ ජූලයි වල කම්ප්ලීට් වෙලා අපි බලමු මගේ પાස්පෝට් එකයි BGWP එකයි මාර්ච් වල එක්ස්පයර් වෙනවනේ 2022. ජූලි නම් ගත්තොත් අගෝස්තු සැප්තැම්බර් ඔක්තෝබර් නොවැම්බර් දෙසැම්බර් ජනවාරි පෙබරවාරි මාර්තු මාස 8යි තියෙන්නේ මට වැලිඩිටි එක. ඉතින් මේ මාස 8 ඇතුළත මට උත්තරයක් ආවේ නැත්තම් මං හිතාගෙන ඉන්නේ දෙසැම්බර් 18ට ආපහු PGWP එක ඇප්ලයි කරන්න. ඒ කියන්නේ PR process එකේ යන ගමනුත් දෙසැම්බර් වෙද්දි මට උත්තරයක් ආවේ නැත්තම් මං දෙසැම්බර් වෙද්දි PGWP එක ආයෙ රිනියු කරන්න ඉන්නේ. ඉතින් මේ රිනියු කරාම ආපහු මං මගේක ආවට පස්සේ හරි මගේකත් එක්කම හරි ආපහු wife ki permit එක apply කරන්නත් ඕන. ඊට අමතරව මට PR එකේ expenses උත් ඒ කාලෙ වෙද්දී යනවා. passport එක මම කොහොමද මේ මාසේ අන්තිමට වගේ රිනියු කරන්න ඉන්නේ? මං දාන්නේ නැහැ passport එක රිනියු වෙන්න. යාලා කියනවනේ මාස 6ක් යනවායි කියලා දැන්. ඉතින් මට මේ බයයි මට ෂුවර් නෑ මගේ පරණ પાස්පෝට් එකේ යාලා මේ වෙලාවෙම මට රිටර්න් කරයිද නැද්ද කියලා. මොකද මේ මාස 6ක් තියාගත්තොත් මට දැන් PR එකට IELTS කරන්නත් ඕනේ. IELTS කරන්න විදිහක් නෑ પાස්පෝට් එක නැතුව. යාලට කොපියක් තිබිලා වැඩක් නෑ ඔරිජිනල් එකම ඕනේ. ඉතින් පේනවනේ මගේ තියෙන හිසරදේ මේ තියෙන හිසරද වලින් කීපයක් විතරයි කිව්වේ ඊට අමතරව අපිට හෙල්ත් කාඩ් එක හදාගන්න පුළුවන් PGWP එකකින් ඒ කියන්නේ වර්ක් පර්මිට් එකකින් ඉන්න කෙනෙක්ට. ඒකටත් එම්ප්ලොයර්ගෙන් ලෙටර් එකක් තමයි ඕනේ. ඒකට NOC 0AB ජොබ් එකක් නම් අදාළ නැහැ. කැමති නැහැ මගේ එම්ප්ලොයර්ට වද දෙන්නත්. ඕනවට වඩා ලෙටර්ස් ඉල්ලන්න. කවුරුණත් ඒකට කැමති නැහනේ. ඉතින් ඒ වගේ ඉන්කන්වීනියන්සස් ගොඩක් වෙලා තියෙන්නේ. ඉතින් ලේසි මුලින්ම પાස්පෝට් එක රිනියු කරන් ආවනම් මේ කිසිම හිසරදයක් නැහැ මට අද. ඉතින් ඔයාලගේ එහෙම ප්‍රශ්නයක් තියෙනවා නම් විසඳුම પાස්පෝට් එක රිනියු කරන් එන්න. ඒ කියන්නේ එක්ස්පයර් වෙන්න අවුරුදු 4ක් වගේ තියෙනවා නම් මගේ සිනාරියෝ එක වගේම තියෙනවා නම් රිනියු කරන් ඉන්නේක ඕගලන්ට ලේසි ඉදිරි වැඩ කටයුතු වලට. ඉතින් හෙල්ත් කාඩ් එක ගැන කතා කරොත් මම PGWP එකේ ඩියුරේෂන් එකටම තමයි මට හෙල්ත් කාඩ් එක හම්බෙලා තියෙන්නේ. ඉතින් හෙල්ත් කාඩ් එක රිනියු කරන්නත් ඕනේ අරකින් පස්සේ ආපහු වර්ක් පර්මිට් එක හම්බුනාට පස්සේ. සෑහෙන කරදරයක්. ඊට අමතරව ආපහු SIN numbers apply කරන්න වෙනවා. ඒ හැමදේම මගේ PGWP එකේ validity එකටනේ මට දැන් තියෙන්නේ. ඉතින් ඕගලන්ට පොඩි idea එකක් ඇති මොකද්ද මම මේ කියන කරදරේ කියලා. ඉතින් අද මට ඔයගලත් එක්ක share කරගන්න ඕනනේ ඕක තමයි. අද නිවාඩු දවසේ මං යාළුවෙක්ට basement එකක් හොයනවා මේ දවස්වල. එයා එයාට මේ තාම වාහනයක් නැහැ. ඉතින් එයා මට කිව්වා පොඩ්ඩක් හිට පුළුවන් කියලා. ඉතින් මම යනවා. එයා තැන් දෙක තුනක් බලලා appointments දාගෙන තියෙන්නේ. බස් එකේ යන්න බෑ එයාට ඒ තැන් දෙක තුනටම. ඉතින් මගෙන් එවෙන්න පුළුවන් කියලා. ඉතින් මම එයාත් එක්ක යන්න දැන් basements ඒ දෙක තුන බලන්න. ඉතින් ඊට පස්සේ ඒක ඉවර වෙලා අපි යනවා මේ අවට තියෙනවා හොඳ ලම් ප්‍රයිස් ගන්න පුළුවන් අපේ ශ්‍රී ලංකන් ස්ටයිල් එකට කන්න පුළුවන් හොඳ තැනක් තියෙනවා. එතම කිව්වොත් මම මේ ආවට පස්සේ කාපු රසම ලම් ප්‍රයිස් එක තියෙන එතන තමයි. එතනටත් යනවා මම එතනත් ඕගලන්ට අද පෙන්නන්න. ඒක තියෙන්නේ
ස්කාබ්‍රෝල මාකම් රෝඩ් එකේ. ඉතින් ආපහු එතනට ගියාම අපි හම් වෙමු. ඉතින් මේක තමයි සිනමන් හට් කියන්නේ ඔතෙන්ටික් සීලොන් කුසින් කියලා ගහලා තියෙනවා. ඇතුළ මේ විදිහට ඔයගලන්ට එක එක ජාතියල ශ්‍රී ලංකාවේ කෑම බලාගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ ස්කාබරෝ නම් ඉන්නේ මෙතෙන්ට ඇවිල්ලා බලන්න. ඔයගොල්ලෝ පසුතැවෙන එකක් නෑ ආවෙක් ගැන. කෑම හරිම රහයි. දැන් තමයි යාළුවට බේස්මන්ට් බලන්න ගියා. අපි දෙකයි බලන්න ගියේ. පළවෙනි එක 900යි. ඔව් පළවෙනි එක 900යි. ඒක ඇත්තටම බේස්මන්ට් එකක්. ඒ කියන්නේ පොළොව යට තියෙන එකක්. මාකම් ඇන් එල්ස්මෙයර්. ඒ කියන්නේ ස්කාබරෝ මාකම් බෝඩර් එකේ වගේ තියෙන්නේ. 900ට හැමදේම ඉන්ක්ලූඩඩ් යුටිලිටි සර්ව මේවා. ඒ වුණාට එක ස්ටුඩියෝ එකක්. ඒ කියන්නේ කාමරයක් වෙනම වහලා දොරකින් නැහැ. සාලේ හැමදේම තියෙන්නේ. කිචන් එක, රූම් එක, ඒ කියන්නේ ඇත හැමදේම එක හෝල්වේ එකක තියෙන්නේ. එතකොට බාත්රූම් එක විතරයි වෙනම තියෙන්නේ. ඒකෙන් ඒක ටිකක් පරණයි අනික බේස්මන්ට් එක. ඉතින් ඊට පස්සේ අපි බලන්න ගියා තව එකක්. ඒක ස්කාබ්‍රෝ වල තියෙන්නේ. ඒක 1000යි මාසෙට හැමදේම ඉන්ක්ලූඩඩ් එකේ. ඒක බේස්මන්ට් එකක් කියලා ඇඩ්වර්ටයිස් කරලා තිබ්බට ඒක මේ ග්‍රවුන්ඩ් ලෙවල් එකේ තියෙන එකක්. සෙපරේට් එන්ට්‍රන්ස්. එතකොට ලොන්ඩ්‍රි ෂෙඩ්. අනිත් දේවල් ඔක්කොම හොඳටම හොඳයි. අලුත් තැනක්. ඒ වුණාට කලින් හිටපු අය තැන පොඩ්ඩක් කාලා එයාලා ඒක සුද්ධ කරලා දෙන්නම් කිව්වා. එයාලා කැමති වුණා මාව නෙවෙයි යාළුවව දැක්කම තැන දෙන්නත්. ඉතින් එතෙන්ට ඇඩ්වාන්ස් කරලා ආවා. ආපහු එයා ඒප්‍රිල් පළවෙනිදා මූව් වෙනවා. එතකොට ආපහු එයාට බඩුව දෙන්න දවගන්න යන්න වෙනවා මට. මොකද එයාට ලයිසන් එක නැහැ. යූහෝල් එකක්වත් එයාට රෙන්ට් කරන්න බෑ නිසා ඉතින් මට තමයි යූහෝල් එකක් රෙන්ට් කරන්න යන්න වෙන්නේ බඩුව දෙන්න. ඉතින් ඒකයි කියන්නේ මේ ලයිසන් එක හරිම ඉම්පෝර්ටන්ට් කියලා හැම දෙයකටම. යූහෝල් එකක් රෙන්ට් කරගන්න උනත් ලයිසන් එක අනිවාර්යෙන් ඕනේ. ඉතින් අද මගේ පාස්පෝර්ට් කතන්දරයෙන් ඕගලන්ට මොකක් හරි උදව්වක් හම් වෙයි කියලා මං හිතනවා. ඉතින් මං ආයිත් කියන්නේ පාස්පෝර්ට් එක වැලිඩිටි එක බලලා අවුරුදු 3ක් 4ක් වගේ නම් තියෙන්නේ හොඳම දේ. ලංකාවෙන් එනකොට රිනිව් කරන් එන එක අපව අවුරුදු 10කට. ඉතින් හැමදාම වගේ තැන්ක් යූ බැලුවට. සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් සබ්ස්ක්‍රයිබ් කරන්න මතක් කරන්න එපා.